මේ වෙනකොට හැමෝම වගේ දන්නවා ගිය සතියේ ලංකාවට අලුතින් ෆෝන් එකක් ආවා ටෙක්නෝ මොබයිල් සමාගමේ ටෙක්නෝ ස්පාර්ක් 6 Go කියලා. ඒ ආපු ෆෝන් එක සතියක් යන්නත් ඉස්සෙල්ලා ස්ටොක් ඉවර වෙන්නම ගොඩක් හොඳ සේල් එකක් වුණා අපේ රට තුල. මොකද ටෙක්නෝ මොබයිල් කියන්නේ ට්‍රාන්සිෂන් හෝල්ඩින් කියන සමාගමේ අවුරුදු 15ක් විතර පරණ සබ් බ්‍රෑන්ඩ් එකක් වෙන නිසා වගේම ලෝ බජට් එකට ගොඩක් හොඳ පර්ෆෝමන්ස් දෙන ඒ වගේම ප්‍රීමියම් ලුක් එකක් තියෙන ෆෝන් එකක් වීම නිසා. තවත් දෙයක් තමයි ට්‍රාන්සිෂන් හෝල්ඩින්ස් ලගේ තවත් සබ් බ්‍රෑන්ඩ් දෙකක් තමයි ඉන්ෆිනික්ස් මොබයිල් සහ itel කියන්නේ. මේ නිසා ඉදිරියටත් ගොඩක් හොඳ මාකට් එකක් තියෙයි ටෙක්නෝ ෆෝන් වලට අපේ රට තුල. මේ සමාගම ගැන තවදුරටත් දැනගන්න ඕන නම් මීට කලින් මම කරපු වීඩියෝ එකක් තියෙනවා ඒකත් බලන්න. මම මේ වීඩියෝ එකේ ලින්ක් එක පහලින් දාන්න. මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලංකාවට අලුතින් එන්න තියෙන මේ ටෙක්නෝ මොබයිල් සමාගමේ අලුත් මොඩල් එකක් ගැන. ඒ මොඩල් එක තමයි Tecno Camon 17 කියන්නේ. ඒ මොඩල් එකත් එක්ක Camon 17P, Camon 17 Pro කියන ෆෝන් දෙකත් ලංකාවට එනවා. ගොඩක් දුරට මේ ෆෝන්ස් ජූනි මාසේ මුල් සති දෙක ඇතුළත මිලදී ගන්න හැකියාව ලැබේ. මම අද මේ වීඩියෝ එකෙන් මේ ඩිවයිසස් තුන ගැනම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉක්මනටම ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ඇවිත් අපි මේ ෆෝන්ස් තුන ගැන කතා කරමු. අපි අද කතා කරන්න යන Camon 17, 17P, 17 Pro කියන මේ ඩිවයිස් තුන ගොඩක් හොඳ ක්වොලිටි කැමරා සෙටප් එකක් ફોකස් කරලා හදපු ඩිවයිසස් තුනක් කියලා කියන්න පුළුවන්. කැමරා සෙටප් එක ફોකස් කරලා හැදුවට ටෙක්නෝ සමාගම මේ ෆෝන් වල හાર્ඩ්වෙයාර් පැත්ත සහ සොෆ්ට්වෙයාර් පැත්ත අමතක කරලා නැහැ. මේ ඩිවයිසස් වල ලුක් එක වගේම අනිත් දේවල් ගොඩක් උසස් තත්ත්වෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම කිව්වනේ මේ ඩිවයිසස් වල ගොඩක් ක්වොලිටි කැමරා සෙටප් එකක් තියෙනවා කියලා. ඒ නිසා මම හිතුවා මේ ෆෝන්ස් වල මුලින්ම කැමරා සෙටප් එක ගැන කතා කරලා ඉන්න. Camon 17 සහ 17P කියන මේ ෆෝන් දෙකට AI ටෙක්නෝලොජි එක තියෙන 16 මෙගාපික්සල් සෙල්ෆි කැමරාවක් තමයි එන්නේ. Camon 17 Pro කියන ෆෝන් එකට AI ටෙක්නෝලොජි එක තියෙන 48 මෙගාපික්සල් සෙල්ෆි කැමරාවක් තමයි එන්නේ. මේ සෙල්ෆි කැමරා වලින් ලෝ ලයිට් වලදීත් ගොඩක් ඩීටේල්ස් එක්ක හොඳ තත්ත්වයේ ෆොටෝ එකක් කැප්චර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා අපි ගන්න සෙල්ෆි ෆොටෝස් වල නිවැරදි ස්කින් ටෝන් එකත් එක්ක ගොඩක් ලස්සන හොඳ ඩයිනමික් රේන්ජ් එකක් තියෙන ෆොටෝස් අපිට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ ෆෝන්ස් තුනේ හොඳම සෙල්ෆි කැමරාව විදිහට Camon 17 Pro කියන ෆෝන් එකේ සෙල්ෆි කැමරාව හඳුන්වා දෙන්න පුළුවන්. ප්‍රොෆෙෂනල් වැඩවලට සෙල්ෆි කැමරාව යූස් කරන කෙනෙක්ට ගොඩක් හොඳ ෆෝන් එකක් කියලා කියන්න පුළුවන් මේ Camon 17 Pro කියන ෆෝන් එක. අපි ඊළඟට මේ ඩිවයිසස් තුනේ රියර් කැමරා සෙටප් එක ගැන බලමු. Camon 17 ෆෝන් එකට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩින්ම අපිට 48 මෙගාපික්සල් මේන් කැමරාවත් ඊළඟට AI ලෙන්ස් එක සහ බොකේ ඉෆෙක්ට් එක ගන්න 2 මෙගාපික්සල් ඩෙප්ත් කැමරාවක් ලබා දීලා තියෙනවා. මේ AI ලෙන්ස් එක මෙගාපික්සල් කීයක්ද කියලා හරියටම සඳහන් කළා නැහැ මේ ටෙක්නෝ සමාගම. Camon 17P ෆෝන් එකේ අපිට මුලින්ම 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකක් ඊළඟට 64 මෙගාපික්සල් මේන් කැමරාවක් සහ මෙගාපික්සල් ගන්න හරියටම සඳහන් කරලා නැති AI ලෙන්ස් එකකුත් අපිට බලා ගන්න පුළුවන්. Camon 17 Pro ෆෝන් එක බලනවා නම් quad camera setup එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මේ quad camera setup එකේ උඩින්ම 8 මෙගාපික්සල් wide angle ලෙන්ස් එකක් ඊළඟට 2 මෙගාපික්සල් bokeh ලෙන්ස් එකක් ඊළඟට 64 මෙගාපික්සල් මේන් කැමරාවක් සහ 2 මෙගාපික්සල් black and white කැමරාවක් අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ Camon 17 Pro කියන ෆෝන් එකට එන තවත් විශේෂ පහසුකමක් තමයි Magic Pixel Mode එක. මෙමගින් කැමරාවේ resolution මෙගාපික්සල් 108ක් දක්වා ඉහළ දැමීමේ හැකියාව ලැබෙනවා. මේ මෝඩ් එකෙන් ගත්ත ෆොටෝස් වල ඉතා කුඩා දේවල් පවා ගොඩක් පැහැදිලිව අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම Camon 17, Camon 17P කියන ෆෝන් වලින් 2K time lapse වීඩියෝ සහ Camon 17 Pro කියන ෆෝන් එකෙන් 4K time lapse වීඩියෝ ලබා ගැනීමේ පහසුකම ලබා දීලා තියෙනවා. මේ Camon 17 series එකේ ෆෝන් වල කැමරා සෙටප් එක ගැන තව ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. මම ඒ ටික ටක් ගාලා කියන්න. මේ ෆෝන්ස් තුනටම ලැබෙන පහසුකම් කීපයක් ගැන මම ඊළඟට කියන්න. කැමරා එකේ ෆිල්ම් මෝඩ් එකෙන් ලබාගත් වීඩියෝස් වලට ට්‍රාන්සිෂන්ස්, කැමරා මූව්මන්ට්ස් සහ මියුසික් වගේ ෆීචර්ස් ටිකක් එකතු කරලා අපිට නිර්මාණාත්මක වීඩියෝ ක්ලිප් එකක් නිර්මාණය කරගැනීමේ හැකියාව ලැබෙනවා මේ පහසුකම නිසා. තවද අපි මේ ඩිවයිස් වලින් ලබා ගන්න වීඩියෝස් වලට ප්‍රොෆෙෂනල් ලුක් එකේ බොකේ ඉෆෙක්ට් එකක් එකතු කරගැනීමේ හැකියාව ලැබෙනවා මේ ෆෝන් එක ලැබිලා තියෙන කැමරා සෙටප් එක නිසා. ඒ වගේම අපේම ඉමෝජිස් නිර්මාණය කරගන්නත් ඒ ඉමෝජිස් ලයිව් වීඩියෝ එකට ඇඩ් කරගෙන රෙකෝඩ් කරගන්න වගේ ගොඩක්
පහසුකම් මේ ෆෝන් එකට ලබා දීලා තියෙනවා. Camon 17 Pro කියන ෆෝන් එකේ කැමරා සෙටප් එක ප්‍රොෆෙෂනල් මට්ටමේ වැඩක් කරගන්න තරම් ගොඩක් හොඳ කැමරා සෙටප් එකක් තියෙනවා කියලා මේ ටෙක්නෝ සමාගම කියනවා. මේ ෆෝන්ස් තුනට වෙන සුපර් නයිට් මෝඩ් එකෙන් ලෝ ලයිට් වලදී නොයිස් එක අයින් කරලා ෆොටෝ එකේ ඩීටේල්ස් එක්ක ගොඩක් ක්වොලිටි ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි මේ ෆෝන්ස් වල ඩිස්ප්ලේ එක කොහොමද කියලා බලමු. මේ ෆෝන් තුනේම ඩොට් ඉන් ඩිස්ප්ලේ ඩිසයින් එකේ ඩිස්ප්ලේ එකක් තමයි ලබා දීලා තියෙන්නේ. Camon 17 ෆෝන් එකේ අඟල් 6.6ක HD ඩිස්ප්ලේ එකක්ද Camon 17P සහ Camon 17 Pro කියන ෆෝන් දෙකේ අඟල් 6.8ක Full HD ඩිස්ප්ලේ එකක්ද අපිට බලා ගන්න පුළුවන්. මේ ෆෝන් තුනේ පිළිවෙලින් 90% සහ 82ක ඇස්පෙක්ට් රේෂියෝ එකක් බලා ගන්න පුළුවන් මේ ෆොටෝස් වල පේන විදිහට. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි මේ ෆෝන් මොඩල් තුනටම 90Hz refresh rate එකක් ලබා දීලා තියෙනවා ටෙක්නෝ සමාගම විසින්. අපිට මේ Camon 17 සහ 17P කියන ෆෝන් දෙක 128GB storage සහ 6GB RAM එකක් එක්කද 17 Pro device එක 256GB storage සහ 8GB RAM එකක් එක්කද මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. අපි ඊළඟට මේ ෆෝන්ස් වල processor එක ගැන බලමු. Camon 17 සහ 17P කියන ෆෝන් දෙකට MediaTek Helio G85 කියන chipset එක සමගින් octa-core processor එකක්ද Camon 17 Pro කියන ෆෝන් එක MediaTek Helio G95 කියන chipset එක සමගින් octa-core processor එකක් එක්කද අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ ෆෝන්ස් තුනටම milliampere 5000ක බැටරි එකක් තමයි එන්නේ. නමුත් Camon 17 සහ Camon 17P කියන ෆෝන් දෙකට 18W fast charging adapter එකක් ලැබුණට Camon 17 Pro කියන දුරකථනයට 25W fast charging adapter එකක් ලැබෙනවා. මේ නිසා Camon 17 සහ Camon 17P කියන ෆෝන් දෙකට වඩා ඉක්මනින් Camon 17 Pro කියන ෆෝන් එක charge කරගැනීමේ හැකියාව ලැබෙනවා. Camon 17 Pro කියන දුරකථනයෙන් ලැබෙන තවත් feature එකක් ගැන කියන්න ඕන. ඒ feature එක තමයි මේ ෆෝන් එක ලැබෙන dual speaker system එක. ෆිල්ම් එකක් බලනකොට, game එකක් play කරනකොට වගේ stereo sound එකක් අහන්න අවස්ථාව ලැබෙන මේ පහසුකම නිසා. මේ device තුනේ එන colors ගැන කතා කරනවා නම් Camon 17 ෆෝන් එක frost silver, deep sea සහ tranquil green කියන colors තුනෙන්ද Camon 17P කියන ෆෝන් එක frost silver, magnet black සහ spruce green කියන colors තුනෙන්ද Camon 17 Pro කියන ෆෝන් එක dream silver සහ malibu blue කියන colors තුනෙන්ද මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. මොකද හිතන්නේ මේ Camon 17 ෆෝන් මොඩල් තුන ගැන. හිතන දේ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තව දෙයක් කියන්න ඕන මේ ටෙක්නෝ මොබයිල් ෆෝන් පාවිච්චි කරන අයට සහ පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන ඉන්න අය වෙනුවෙන් SL ටෙක්නෝ මොබයිල් ෆෑන්ස් කියලා Facebook group එකක් හදලා තියෙනවා මම. කැමති කට්ටිය ඒකටත් join වෙන්න. මම පහලින් ඒ group එකේ link එක දාන්නම්. මේ වීඩියෝ එකේ තොරතුරු යාළුවොත් එක්ක බෙදා ගන්න වීඩියෝ එක share කරන්න. තාමත් Microtronic Technology YouTube channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.